සමග ජන බලවේගේ පාර්ලිමේන්තු මන්ත්‍රී නලින් බණ්ඩාර මහතා ගමන්ගත් චිත්‍රතේ ගැටි තුවාල් ලබා දින 8ක් තිස්සේ කොළඹ ජාතික රෝහලේ දැඩි සත්කාර එකකේ ප්‍රතිකාර ගන්මින් සිටි තරුණයා 11 වෙනිදා මියගොස් තිබුණා. තිහාරයේ කලගෙඩිහෙන් ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 22ක් වන ශානුක රවදු නැමැති තරුණයායි මෙසේ මියගොස් තිබුණේ. මෙම තරුණයා යතුරුපැදි අලෙවි ව්‍යාපාරයක් කරගෙන ගිය අයෙකු බවයි සඳහන් වන්නේ. මෙම අනතුරින් හිසට සිදු වූ බරපතල තුවාල හේතුවෙන් දැඩි සත්කාර එකකේ ජීවිතයත් මරණයත් අතර දැඩි සටනක නිරත වූ මෙම තරුණයාගේ මොළයේ මියගොස් ඇති බව වෛද්‍යවරු තීරණය කිරීමත් සමගම ඔහුගේ වක්කුගඩුව අක්මාව ඇතුළු ශරීර අවයවයන් දන් දීමට තරුණයාගේ භාරකරුවන් කැමැත්ත පළ කර තිබුණා. ඒ අනතුරට පෙර සිටම ශානුක රවිදුගේ කැමැත්ත මතයි. ඒ අනුව මෙම තරුණයාගේ අවයව ඊයේ රාත්‍රිය වන විටම ඉවත් කර ජීවිත තුනක් ජීවත් කරවීමට බද්ධ කිරීම සිදු කර ඇති බවද වාර්තා වෙනවා. ශානුක රවිදු නැමැති මෙම තරුණයා අනතුරට ලක්වන්නේ පසුගිය 3 වෙනිදා අලුයම් කාලයේදී. පාර්ලිමේන්තු මන්ත්‍රී නලින් බණ්ඩාර මහතා ගමන්ගත් ජීප්‍රතය කොළඹ නුවර ප්‍රධාන මාර්ගයේදී තරුණයා ගමන් කරමින් තිබූ යතුරුපැදී ගැටී ඇත්තේ කොන්ගස්දෙනිය හන්දිය අසලදී.